සුබ දවසක් ඔයාලා හැමෝටම. Life with Siya YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ අපි දෙන්නටම නිවාඩු දවසක අපි එකතු වෙලා අපේ ගෙදර වැඩ කරපු විදිහ ගැනයි. අද ඉතින් ඇහැරෙන්න පොඩ්ඩක් පරක්කු වුණා. නිවාඩු දවසක් නිසා. ඒත් අපි කලබල වෙන්නේ නැතුව නැගිට්ට වෙලාවේ ඉඳන් නිදහසේ අපේ වැඩ ටික කරගෙන ගියා. උණු උණු කෝපි එක රස බලලා තමයි වැඩ පටන් ගත්තේ. ඔන්න ඉතින් සුපුරුදු පරිදි මගේ ගෙදර වීරයා මකුළු දැල් කඩනවා. මමත් ඉතින් පුළුවන් පුළුවන් විදිහට දොර ජනෙල් පිරිසිදු කරලා, පිහ දාලා, කණ්ණාඩි ටික ඔක්කොම හොඳට පිරිසිදු කරා. ඊට පස්සේ මම අපේ මාළු යාළුවන්ට කෑම දානකන් මගේ වීරයා එයාගේ පොන්ඩ් එකට තව වතුර පුරවනවා. දැන් ඉතින් තියෙන්නේ මිදුල පිරිසිදු කරන්න විතරයි. මම මිදුල අතු ගානකන් ඔන්න බලන්නකෝ මගේ මහත්තයා පැළවලට ගොඩක් ආදරෙන් වතුර දානවා. ඉතින් අපි දෙන්න හරිම සතුටින් කියව කියව වැඩ කොටසක් ඉවර කරගත්තා. මෙන්න මෙයාට චූටි බඩගින්නක් ඇති වෙලා. ඒ හින්දා මම ආදරෙන් හදපු මීට් බෝල්ස් පාස්ටා එක රස විඳින්නයි යන්නේ. චූටි දෙයක් කියන්නම්. මේවා ගැහැණුන්ගේ වැඩ, මේවා පිරිමින් විතරක් කරන්න ඕන වැඩ කියලා භේද තියාගන්නේ නැතුව දෙන්නම එකතු වෙලා හැමදේම පුළුවන් විදිහට කරද්දි එතන දැනෙන මානසික සතුට, නිදහස, ආදරය මේ හැමදේම පුංචි ගැහැණියක් වෙච්ච මට හරි පදමටම දැනෙනවා. වැඩ ටිකක් කරලා මහන්සිය නිවාලන්න පුංචි තිබහකුත් ආපු නිසා උණු උණු කිරි කෝපි එකක රස බලලා තමයි අපි අපේ දවස ඉවර කරේ. ආදරෙන් නිවිසැනසිල්ලෙන් බලන් හිටපු ඔයාලටත් මේ වගේ සුන්දර ලස්සන අත්දැකීම් ඇති. ඒවා ඔබේ පුංචි මතක පිටු අතරට හරි ආදරයෙන් එකතු කරගන්න. නැවතත් ලස්සන වීඩියෝ පෙළකින් ඔබව හමුවන්නම්. මාව අහන් හිටියටයි බලන් හිටියටයි ගොඩක් ස්තුතියි.